මේ දවස්වල තියෙන ගෑස් සිංගයට විසඳුමක් ලෙස හැමෝම කතා වෙන හැමෝම හොයන අඩු වියදම් පොල් කටු අඟුරු ලිපක් තමයි මේ. පවර් සප්ලයි එක නැතුව මට මේ ලිප හදන්න වියදම් වුණේ රුපියල් 500කටත් වඩා අඩු මුදලක්. අඩු වියදම් පොල් කටු අඟුරු ලිපක් සාදන ආකාරය ඇතුළත් වීඩියෝවක් සමගින් Gearbox YouTube channel එකට හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම අපට අවශ්‍ය කරන දේවල් ටික බලමු. මෙන්න මේ වගේ ඉවත දාන්න කිරිපිටි ටින් එකක් හෝ වෙනත් ටින් එකක්, මේ වගේ පොඩි මැටි භාජනයක්, මේ වගේ සිමෙන්ති මල් පෝච්චියක්. මේක නම් මට රුපියල් 240ක් මිල වුණා. සිමෙන්තිත් ගණන් වැඩිනේ දැන්. මැටි භාජනේ මිලදී ගන්න විට මේ සිමෙන්ති පෝච්චිය ඇතුළට මෙන්න මේ ආකාරයට තබන්න පුළුවන් එකක් මිලදී ගන්න අවශ්‍ය වෙනවා. අපි සොයාගත්ත ටින් එක මේ සිමෙන්ති මල් පෝච්චියට සවි කරගන්න ඕනි. මට අමතක වුණා. අපිට තව අත්‍යවශ්‍යම දෙයක් තමයි කුඩා පෑන් එක. මේ පෑන් එක මෙන්න මේ ආකාරයට මේ ටින් එකට සවි කරනවා. ඊට පස්සේ ටින් එකයි පෑන් එකයි සිමෙන්ති මල් පෝච්චියට සවි කරගන්නවා. මේ මැටි භාජනේ යටිපැත්තෙන් සිදුරු ටිකක් ඉද ගැනීමටත් අවශ්‍ය වෙනවා. මේ කුඩා පෑන් එකට නම් මට කිසිම වියදමක් දරන්න සිදුුනේ නැහැ. මම ඒක පරණ කම්පියුටර් පවර් සප්ලයි යුනිට් එකකින් මෙන්න මේ ආකාරයට ගලව ගත්තා. මුලින්ම අපි මේ ටින් එක මල් පෝච්චියට සවි කරගමු. මේ ආකාරයට ටින් එක සලකුණු කරගෙන සලකුණු කරගත් කොටස සිමෙන්ති මල් පෝච්චියෙන් ඉවත් කරගන්න අවශ්‍ය වෙනවා. මම ඒක කරන්න මුලින්ම යොදාගත්තේ කොන්ක්‍රීට් සිදුරු කරන ලොකු ඩ්‍රිල් බිට් එකක්. මතක තියාගන්න ප්‍රථමයෙන් ආරක්ෂාව පවර් ටූල්ස් භාවිතා කරන්න කලින් මම මගේ ආරක්ෂාවට සේෆ්ටි ගෝගල්ස් දෙකක් පාවිච්චි කරනවා. ඩ්‍රිල් එකට ඩ්‍රිල් බිට් එක සම්බන්ධ කරගෙන මේ ආකාරයට සිදුරු කීපයක් විදගෙන මේ සරකුණු කොටස ඉවත් කරන්න තමයි මම සැලසුම් කළේ. මේ වැඩේ නම් ටිකක් අමාරුයි. මට හිතෙන්නේ මීට වඩා පහසුයි ඩයමන්ඩ් වීල් එකක් එක්ක ග්‍රයින්ඩර් එකක් පාවිච්චි කළා නම්. අපි බලමු. ග්‍රයින්ඩර් එක පාවිච්චි කරනකොට නම් බොහොම පරිස්සමෙන් තමන්ගේ ආරක්ෂාව ගැන සැලකිලිමත්ව මේ කාර්යය සිදු කරගන්න ඕනේ. ටිකක් දස්ත් එක නම් යනවා. රවුමට කපන එක නම් ටිකක් අමාරුයි. මෙන්න මේ විදිහට අපි සලකුණු කරගත්ත කොටස ඉවත් කරගන්න ඕනේ. අවශ්‍ය නම් ඩ්‍රිල් එක මගින් අපේ මේ කොටස මෙන්න මේ විදිහට නිවැරදිව හැඩ කරගන්න පුළුවන්.
කිරිපිටි ටින් එක සිමෙන්ති මල් පෝච්චිය ඇතුළට දාන්න පුළුවන් ආකාරයට මේ කොටස හදාගන්න ඕනේ. ඔන්න දැන් හරි. ඊළඟට කොන්ක්‍රීට් සිදුරු කරන කුඩා ඩ්‍රිල් බිට් එක මගින් මැටි භාජනයේ අඩිය මෙන්න මේ වගේ සිදුරු කරගන්න අවශ්‍ය වෙනවා. වැඩි බරක් වැටෙන්නේ නැති විදිහට ඉතාමත් පරිස්සමින් ඩ්‍රිල් එක අල්ලගෙන මේ කාර්යය සිදු කරන්න ඕනේ. නැත්නම් මැටි භාජනය කැඩෙන්න පුළුවන්. දැන් අපි ටින් එක සිමෙන්ති මල් පෝච්චියට සවි කරගන්න කලින් මේකේ අඩිය පැත්තට අපේ කුඩා ෆෑන් එක සවි කරගන්න ටින් එක කපා ගන්න ආකාරය බලමු. ටින් එක කපන විට අපේ අත තුවාලීමේ ලොකු අවදානමක් තියෙනවා. ආරක්ෂාව ප්‍රථමයෙන් නිසා මම මේ ටින් එක කපන්න කලින් කොටන් ග්ලව්ස් දෙකක් පාවිච්චි කළා. ෆෑන් එක ටින් එකේ යටිපැත්තෙන් තියාගෙන මෙයා විදිහට සලකුණු කරගන්න අවශ්‍ය වෙනවා. පසුවට ප්‍රයෝජනයට ගැනීම සඳහා ටින් එකේ තවත් හිල් දෙකක් විද ගැනීමට අවශ්‍යයි. ඒකත් මම මේ විදිහට සලකුණු කරගන්නවා. ටින් එක කපන්න මම පාවිච්චි කළේ ගෙදර තියෙන ටින් කටර් එකක්. හොඳ අවධානයෙන් ඉතාමත් පරිස්සමෙන් මේ කාර්යය සිදු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට කෑලි 4ක් කපාගෙන ඒවා මගින් තමයි මම මගේ පෑන් එක ටින් එකට සම්බන්ධ කරන්නේ.
දැන් මැද කොටසත් ඉවත් කරගන්නවා. ටින් එක කපලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. බලන්න හරිම පහසුවෙන් කිසිම ඇණයක් යොදාගන්නේ නැතුව අපිට අපේ පෑන් එක මේ ටින් එකට සවි කරගන්න පුළුවන්. හරි. දැන් අපේ කපන විදින කොටස් ටික ඉවරයි. දැන් අපි සිමෙන්ති බදාමයක් හදාගෙන අපේ මේ ටින් එක සිමෙන්ති මල් පෝච්චියට සවි කරගමු. සිමෙන්ති බදාම යොදපු කොටස මම මේ වීඩියෝ එකට ඇතුළත් කළේ නැහැ. සිමෙන්ති බදාම යොදාගෙන ටින් එක මල් පෝච්චියට සවි කරලා ඒක සවිමත් වුණාට පස්සේ මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. පසුවට ප්‍රයෝජනයට ගන්න කියලා ටින් එකේ විදගත් හිල් දෙකට තමයි අපේ ලිපේ පවර් සප්ලයි එක සහ ෆෑන් කන්ට්‍රෝල් එක සවි කරන්නේ. ෆෑන් කන්ට්‍රෝල් එක සාධන ආකාරය මම ඊළඟ වීඩියෝ එකකින් අරගෙන එන්නම්. මෙතනින් තමයි පවර් සප්ලයි එක ඉන්පුට් කරන්නේ. දැන් අපේ කන්ට්‍රෝල් එකත් සවි කරමු. මේ වගේ කන්ට්‍රෝල් එකක් නැතුව වුණත් පොල් කටු අඟුරු ලිපක් පාවිච්චි කරන්න පුළුවන්. කුඩා ෆෑන් එකට විදුලිය සපයන්න විතරයි තියෙන්නේ. මේ වගේ අවස්ථාවකදී අපිට ලැබෙන තාප ප්‍රමාණය පාලනය කරගන්න නම් බැහැ. උපරිම ප්‍රමාණයෙන්ම පොල් කටු අඟුරු දහනය වන නිසා ඉක්මනින් පොල් කටු අඟුරු ඉවර වෙනවා. ෆෑන් කන්ට්‍රෝල් එකක් සවි කරන එක තමයි වඩාත්ම සුදුසු. දැන් අපේ අඩු වියදම් පොල් කටු අඟුරු ලිප හදලා ඉවරයි. දැන් තියෙන්නේ දැල්වන ආකාරය. අපි සිදුරු කරගත්ත මැටි භාජනය මේ ආකාරයට තියාගෙන ඒකට පොල් කටු අඟුරු දානවා. ඊට පස්සේ අපේ විදුලි සැපයුමත් සම්බන්ධ කරලා
පත්තර කඩදාසියකට ගිනි දැල්වලා මේ අඟුරු ගොඩ යටින් තියෙනවා. මේක දැල්වීමට විනාඩි 5ක් වගේ වෙලාවක් ගත වෙනවා. භූමි තෙල් හෝ කපුරු භාවිතා කරනවා නම් මීටත් වඩා පහසුවෙන් මෙම පොල් කටු අඟුරු දහනය කරගන්න පුළුවන්. මම මුලින්ම මේකෙන් වතුර කේතලයක් රත් කරනවා. ඔන්න බලන්න අඟුරු වල දැල්වෙන ශීඝ්‍රතාව අඩු වැඩි කරන ආකාරය. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක like කරන්න. ඒ වගේම අඩුවේ දැන් පොල් කටු අඟුරු ලිප සාධන ආකාරය ගැන වගේම ඔයාලට මේ වීඩියෝ ගැන හිතෙන දේවල් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මගේ නිවසේ ආහාර පිසීමේ කටයුතු වැඩි ප්‍රමාණයක්ම සිදු කරන්නේ මේ පොල් කටු අඟුරු ලිපෙන්. මේ වීඩියෝ එක බලන ඔයාලත් මේ වගේ නිර්මාණයක් කරගන්න බලන්න. මේක ගැන ඔයාලට දැනගන්න අවශ්‍ය දේවල් කමෙන්ට් කරන්න. එහෙමනම් ෆෑන් කන්ට්‍රෝල් වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්. පොල් කටු අඟුරු ලිපට සවි කරන ෆෑන් කන්ට්‍රෝල් වීඩියෝ එක සමගින් අපි ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.